Hi friends, welcome to 360 degrees YouTube channel. අපේ second paper quilling tutorial එකෙන් ඔයාලට පෙන්වන්නේ paper roses වලින් ලස්සන ඩෙකෝ එකක් කරගන්න විදිහ. මේ සඳහා අපිට අවශ්‍ය වෙනවා තමන් කැමති ප්‍රමාණයක රිජි ෆෝම් බෝලයක්. ඒ වගේම ලොකු ඉඳි කට්ටක් අවශ්‍ය වෙනවා. ඒකට තමන් කැමති වර්ණයකින් මේ වගේ රිබන් එකක් දාගන්න. ඒ වගේම paper roses මේ වගේ ඒවා තමයි අපිට ඕනේ වෙන්නේ. මේවා හදන්නේ කොහොමද කියලා අපි දැන් බලමු. ඒ ඔක්කොටම කලින් අපේ 360 degrees YouTube channel එක subscribe කරන්න, bell icon එක click කළොත් අපේ අලුත්ම videos ඔයාලට ලබා ගන්න පුළුවන්. මේ paper rose එක හදන්න අපිට තමන් කැමති size එකකින් මේ වගේ round කපාගෙන ඒ round වටේටත් මේ විදිහට කතුරකින් කපා ගන්න. ස්ප්‍රින්ග් එකක් විදිහට මේ විදිහට කපා ගන්න. මේ සඳහා ඔයාලට යොදා ගන්න පුළුවන් වෙන්නේ A4 කොළ. ඒ වගේම තමන් කැමති ඕනෑම වර්ණයකින් ඔයාලට කපා ගන්න පුළුවන්. අන්තිමේදී කපලා මෙන්න මේ මං ඉතුරු කළා වගේ පුංචි රවුමක් ඔයාලට ඉතුරු කරන්න ඕනේ. ඒ වගේම මේ ඔයාලට මම මේ ඇඟිල්ලෙන් පෙන්නන්නේ එතන උලක් තියෙනවා. ඒ උලත් අපි කර්ව් කරගන්න නැත්නම් රවුම් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපි කතුර මෙන්න මේ විදිහට අරගෙන මේ මල හදාගන්න කලින් අපි මේ කොලේ නැත්නම් මේ රවුම ටූල් කරගන්න ඕනේ. ඒක හරි ප්‍රවේශමෙන් කරගන්න. මොකද ඔයා වේගෙන් කළොත් මේ රවුම ඉරෙන්න පුළුවන්. හරි ස්මූත්ව මේ විදිහට ටූල් කරගන්න. අපි මේකට කියන්නේ ටූල් කරනවා කියලා. ඒකෙන් පොඩි කර්ව් ගතියක් මේ මලට හම්බ වෙනවා. ඊට පස්සේ අපි කලින් වීඩියෝ එකේ පෙන්වුවා වගේ ටූල් එකක් අරගෙන ඔයාලට තියෙන්නේ මේක ටූල් එකේ මේ විදිහට ඔතා ගන්න. අපි අපේ introduction to paper quilling වීඩියෝ එකේදී paper quilling වල tools ඇතුළුව බේසික් හැම දෙයක්ම කියලා දුන්නා. ඔයාලට ඒක මගහැරුණා නම් දැන් ස්ක්‍රීන් එකේ දකුණු පැත්තේ ඉහළින් තියෙන link එක ක්ලික් කරලා ඒ වීඩියෝ එක බලන්න. දැන් අපි මේ රෝස් මල මේ විදිහට රෝල් කළා. අතින් මේ විදිහට චුට්ටක් එක ලූස් කරගන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මම අර ඉතුරු කරපු රවුම තියෙනවානේ. ඒ රවුමට මේ වගේ ගම් චුට්ටක් ගාලා මේ රෝස් එක අලව ගන්න. මම හැමදාම මතක් කරනවා වගේ හොඳට ඇලවෙන ගම් එකක් යූස් කරන්න. මේ විදිහට ගම් ගාලා චුට්ටක් මේ විදිහට ප්‍රෙස් කරන්න. වැඩි ප්‍රෙස් කරන්න එපා. එහෙම වුණොත් මල චුට්ටක් පැලෙන්න ඉඩ තියෙනවා. හරි. මේ තියෙන්නේ අපි හදාගත්ත රෝස මල. ඔයාලට මම තව එකක් ඒ විදිහට හදලා පෙන්නන්නම්. මේ විදිහට සර්කල් එක රවුමට කපා ගන්න. මේක ටිකක් හිමින් කරන්න. මොකද වැඩිපුර කැපුණොත් එහෙම සම්පූර්ණයෙන් කැපිලා යනවා. ඊට පස්සේ මම අර ඉස්සෙල්ලා පෙන්වුවා වගේම උලක් තියෙන එක චුට්ටක් ඒක හැදෙන්න හැම වෙලේම අපි කපන්න පටන් ගත්ත තැන ඒකත් කර්ව් කරගන්න. ඊට පස්සේ මේ විදිහට කතුර අරගෙන ඒක ටූල් කරන්න. ටූල් කරන්න අමතක කරන්න එපා. ඒ ටූල් කිරීමෙන් තමයි මලට ලස්සනක් එන්නේ. ඊට පස්සේ ටූල් එක යොදාගෙන මේ විදිහට රෝල් කරගන්න. ගොඩාක්ම තදින් රෝල් කරගන්න එපා. එහෙම වුණොත් රෝස මලේ පෙති විහිදෙන්නේ නැහැ. ඊට පස්සේ මේ විදිහට ලූස් කරගෙන ඉස්සෙල්ලා කළා වගේම අර ඉතුරු කරපු රවුමේ ගම් ගාලා අලව ගන්න තමයි තියෙන්නේ. අපි මේ අද කරන්න යන ඩෙකෝ එකට ඔයාලට කැමති නම් තනි පාටින් උනත් මේ වගේ රෝසස් හදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් වෙනස් කලර්ස් ගොඩාක් යොදා ගන්නත් පුළුවන්. මම අද යොදාගෙන තියෙන්නේ කහ පාටම ෂේඩ්ස් 3ක්. දැන් අපි මේක
හැඟින් ඩෙකෝ එකක් නේ. එතකොට අපිට මේක එල්ලන්න මොකක් හරි අවශ්‍ය වෙනවා. ඒකට තමයි අපි මේ ලොකු ඉදි කට්ට මේ රිජිෆෝම් බෝලය හරහා මෙහෙම යවලා අපි ඒකට ලූප් එකක් දාගන්නවා. මේ විදිහට ඉදි කට්ට මෙහෙම හරහා අරගෙන අන්තිමේදී ඔයාලා ගැටයක් දාගන්න. මේ විදිහට ගැට දෙක තුනක් දාගන්න. එකක් නම් මදි වේවි. ඔයාලට මේ විදිහම ඉදි කට්ටක් හොයාගන්න බැරි වුණොත් ඔයාලට වෙන ක්‍රමයක් යොදාගෙන වුණත් මේ විදිහට රෙජිෆෝම් එක හරහා මේ රිබන් එක යවා ගන්න පුළුවන්. කම්බියක් වුණත් ඔයාලට යූස් කරන්න පුළුවන්. ඊට පස්සේ වැඩිපුර මේ රිබන් ටික මේ විදිහට කපලා අපි ගැටේ මේ රෙජිෆෝම් බෝලේ ඇතුළට චුට්ටක් ඇතුල් කරගන්න ඕනේ. මොකද නැත්නම් අපි මේ මල් අලවනකොට රිබන් එක උඩ මේ මල ඇලවෙන්නේ නැහැ. ඊට පස්සේ ලූප් එක හදාගන්නත් මේ විදිහට Taman කැමති දිගකින් ගැටයක් දාගන්න. ඒකේ ගැටෙත් චුට්ටක් ඇතුල් කරන්න පුළුවන් නම් හොඳයි. ඒ සඳහා ඔයාලට මේ ඉදි කට්ටෙම අනිත් පැත්ත යොදා ගන්න පුළුවන්. ඊට පස්සේ වැඩිපුර ටික මේ විදිහට කපා ගන්න. දැන් අපිට තියෙන්නේ අපි සාදාගත්ත රෝස මල් ටික මේ රිජිෆෝම් බෝලයට අලව ගන්න. Taman කැමති ආකාරයකට අලව ගන්න පුළුවන්. එක එක ලයින් එක අලව ගන්නත් පුළුවන්. මම නම් මෙතනදී මේ කලර්ස් ඔක්කොම මික්ස් වෙන විදිහට තමා අලවන්නේ. Tamanගේ කැමැත්ත අනුව Taman ආස විදිහට ඔයාලට මේ මල් ටික අලව ගන්න පුළුවන්. මේ ඩෙකෝ එක ඔයාලට පුළුවන් ඔයාලගේ පොඩි අය ඉන්නවා නම් එයාලගේ බර්ත්ඩේ පාටිස් වල එහෙම සරසන්න මේක යොදා ගන්න පුළුවන්. මේක ඔයාලට හරිම ලේසියෙන් කරගන්න පුළුවන් ඩෙකෝ එකක්. මල් ටික හදාගන්න තමයි චුට්ටක් හරි ඔයාලට වෙලාව යන්නේ. මේ විදිහට Taman කැමති විදිහට මල් ටික හදාගන්න තමයි. දැන් මම මේක ඉක්මනට කරලා පෙන්නන්නම්. මොකද මේක හරිම ලේසියෙන් Taman කැමති ආකාරයකට අලව ගන්න පුළුවන් නිසා. අපි අපේ introduction to paper quilling වීඩියෝ එකේදී ඔයාලට පෙන්නුවා paper shader එකකින් කොහොමද පටි කපා ගන්න කියලා. ඒ පටි යොදා නොගෙන හදන මලක් තමයි මේ රෝස් එක. අද වීඩියෝ එකේදී අපි ඔයාලට ඉගෙනුවේ ඒ රෝස් එක හදාගන්න විදිහ. ඒ වගේම ඒ පටි යොදා නොගෙන හදාගන්න පුළුවන් තවත් මල් තියෙනවා. විශේෂයෙන්ම බාබන්දේසියා මල. අපි ඊළඟ වීඩියෝස් වලදී ඔයාලට පෙන්වන්නම් කොහොමද මේ බාබන්දේසියා මලක් හදාගන්න විදිහ. සහ ෂෙඩර් එකෙන් කපා ගන්න පටි වලිනුත් හදාගන්න පුළුවන් විවිධ ආකාරයේ මල් සහ කොළ අපි ඉදිරි ටියුටෝරියල්ස් වලින් ඔයාලට පෙන්වන්නම්. මේ ඩෙකෝ එක අපි විශේෂයෙන්ම අද අපි ඔයාලට කියලා දෙන්නේ මේ රෝස් එක හදාගන්න විදිහ. සහ මේක අපි මුලින්ම ඔයාලට කියලා දුන්නේ මේක ටිකක් ලේසියෙන් කරගන්න පුළුවන් නිසා. ඉස්සරහදී අපි ඔයාලට පෙන්වන්නම් මීට වඩා ඇඩ්වාන්ස් මල් හදන්නේ කොහොමද කියලා. ක්‍රිස්මස් කාලෙට ඔයාලට පොඩි රෙජිෆෝම් බෝල අරගෙන මේ ඩෙකෝ එක ක්‍රිස්මස් ට්‍රී එකේ වුණත් හැන් කරන්න පුළුවන්. විශේෂයෙන්ම බබාලගේ බර්ත්ඩේ පාටිස් වල එයාලගේ තීම් කලර් එකට අනුව මැච් කරන්නත් පුළුවන්. තව පොඩි අයිඩියා එකක් මම ඔයාලට දෙන්නම්. වෙඩින්ග්ස් වලට ෆ්ලවර් ගර්ල්ස් ලටත් මේ එක ඔයාලට හදලා දෙන්න පුළුවන්. මේ බෝල් එකම ටිකක් ලොකු ප්‍රමාණයේ රිජිෆෝම් බෝල් එකක් අරගෙන එයාලට ලේසියෙන්ම මේ දේ බරත් නැති නිසා ලේසියෙන්ම හදලා දෙන්න පුළුවන්. මේ රෝස් එක හදද්දි හෝ වෙනත් මොකක් හරි පේපර් ක්විලින් වල ඔයාලට ප්‍රශ්නයක් තියෙනවා නම් අපිට පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. අපිට වෙලාව තියෙන විදිහට අපි ඔයාලට රිප්ලයි කරන්න. මේ ඩෙකෝ එක කරද්දි කොච්චර මල් ප්‍රමාණයක් උවමනා වේවිද කියලා මට ඔයාලට හරියටම කියන්න බෑ. මටත් මල් දෙතුන් පාරක්ම හදන්න උනා මල් මදි වෙලා. ඒ නිසා ලොකු රෙජිෆෝම් බෝලයක් ගන්නවා නම් ඔයාලට ගොඩාක් මල් හදාගන්න වේවි. ඒත් හැබැයි ඒක හරිම ලස්සනයි. ඒ නිසා
මල් ටිකක් වැඩිපුර හදලා මේ ඩෙකෝ එක කරන්න පටන් ගන්න. අතරමැදි මදි වුණොත් ඔයාලට ආයිත් හදාගන්න පුළුවන්. දැන් අපි මේක ඉවර කරන්න කිට්ටුයි. මේක ඇත්තටම හරිම ලස්සනයි. කාටවත් හිතාගන්න බෑ කොහොමද මේක හදන්නේ කියලා. ඒ වගේම හදලා තියෙනකොට කාටවත් කියන්නත් බෑ මේ මල හදන්න මෙච්චර ලේසියි කියලා. ඒ වගේම මම ඔයාලට පුංචි ටිප් එකක් කියන්නම්. ඔයාලා දන්නවා ෆෙල්ට් රෙදි. ෆෙල්ට් රෙදි වලිනුත් මේ වගේම ඔයාලට මේ මල හදාගන්න පුළුවන්. ඔය කරපු විදිහටම රවුම් කපලා මේ මල හදාගන්න පුළුවන්. මමත් හදලා තියෙනවා. චූටියාගේ කොණ්ඩ කටු වලට මේ මල් හදලා ඔයාලට අලවන්න පුළුවන්. දැන් අපි මේ ඩෙකෝ එක හදලා ඉවර වෙන්න ඉතාමත් ආසන්නයි. දැන් අපිට තව මල් කිහිපයකින් මේ ඩෙකෝ එක ඉවර කරගන්න පුළුවන්. ඔයාලා මේ විදිහට ලස්සනට මේ ඩෙකෝ එක කරගෙන කැමති නම් අපිට ඔයාලා කරපු ඩෙකෝ එකේ ෆොටෝස් එවන්න. අපිත් ආසයි ඔයාලා ඒ කරපු දේවල් බලන්න. දැන් මේ නිර්මාණය අවසానයි. මම අන්තිම මල අලව ගන්න හදන්නේ. දැන් අපේ නිර්මාණය අවසానයි. හැබැයි අලෝපු ගමම්ම පොඩ්ඩක් උස්සන්න එපා. මොකද ගම් එක වේලෙනකන් චුට්ටක් තියන්න. මේ විදිහට තමයි අවසන් නිමාව තියෙන්නේ. තනි පාටින් කරනවට වඩා විවිධ වර්ණයන්ගෙන් මේ ඩෙකෝ එක කරගන්නකොට ඒකට වැඩි ලස්සනක් ඔයාලට දකින්න පුළුවන්. මේ වගේ ලස්සන වීඩියෝස් බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. යාළුවන්ටත් බලා ගන්න ෂෙයා කරන්න. පල්ලෙහාන් කමෙන්ට් කරන්න. අපි 360 degrees